දෙනවා නම් එක්කෙනෙක් කෑම දෙන්න ඕනේ මල්ලි. එහෙම එහෙම කියලා කියන්නේ. මූ හදන්න මේ එහෙම මේ පොඩි ඊළට බෑ මචං. අවුරුදු 9ක් කොහොමද? මේ හැල්ලා මේ පොඩි කැට් ෆිෂ් එන්නේ මූ හැල්ලා කැට් මේ නයිෆ් ෆිෂ් එක මචං අඩි 2ක් විතර නයිෆ් ෆිෂ් එකම තියෙනවා. අර කැට් ෆිෂ් එක එහෙම මචං. ඒ ලොකු මාළු මුන් මේ ලේසියෙන් හදන්න මේ කෙනෙකුට එහෙම ලේසියෙන් හදන්න බෑ. මේ හැල්ලා මේ පොඩි ටැංකියක් නෙමෙයි නේ මේක මීටර 2. මම මොකද මන් දන්නේ මේ අයින් වෙලා ඉන්න දේ අමාරු නේද මන්ද? නෑ යට ඉන්නවා කියන්නේ හොඳයි. උඩ හිටියොත් තමයි අමාරු. නෑ මං අහන්නේ මේ වෙන්ද මුන් පීනලා ඇක්ටිව් නැද්ද? ඇක්ටිව් ඇක්ටිව්. ඇයි මේ මෙහෙම ඉන්නේ? නේ. මට මොකක් හරි සීන් නෑ බං. මේ මාළුවාට මොකක් හරි සීන් නෑ මේ. අර තේරුණාද? මේ මාළුවා මේ මොකක් හරි ඉන්නේ. සීන් එකේ. නිදිද? නිදි මෙහෙම ඇවිල්ලා මූණ මචං. මොකක් හරි අමාරුවක්. මේක මොකක් හරි මේගොල්ලෝ වෙන්දා.